Hi everyone, welcome back to my YouTube channel. Velvet Vibe මගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. කොහොමද ඉතින් ඔයාලට? හැමෝම හොඳින් ඇති කියලා මං හිතනවා. ඔන්න අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ අපේ සම පැහැපත් කරන්න පුළුවන්, අපිට පහසු මිලකට මිලදී ගන්න පුළුවන් හොඳ බොඩි ලෝෂන් වර්ග කිහිපයක් ගැන. එහෙනම් දිගටම ඉතින් මේ වීඩියෝ එක බලන්නකෝ. මේ දවස්වල මම පාවිච්චි කරන බොඩි ලෝෂන් එක තමයි Nature Secret brand එකේ එන මෙන්න මේ බ්‍රයිට්නින් කෙයා බොඩි ලෝෂන් එක. මේ බොඩි ලෝෂන් එකට සුදු නම් වෙන්නේ නෑ. හැබැයි අපේ හම පැහැපත් වෙලා හමට හොඳ ග්ලෝ එකක් හම්බ වෙනවා. මේක මිලිලීටර් 100 අපිට රුපියල් 380ක් වගේ තමයි වෙන්නේ. මිලිලීටර් 200 800 ගානකට වගේ මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ Forever brand එකේ එන ගෝල්ඩ් බොඩි මිල්ක් එකත් අපේ හම පැහැපත් වෙන්න ගොඩක් හොඳයි. අපි මේක රාත්‍රී කාලයට තමා පාවිච්චි කරන්න ඕනි. ඒ වගේම Forever brand එකේ එන මෙන්න මේ වෙනිවැල් බොඩි මිල්ක් එකත් අපේ සම පැහැපත් වෙන්න ගොඩක් හොඳයි. රුපියල් 560ක් වගේ මුදලකට අපිට මේක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම Forever brand එකේ එන මෙන්න මේ වදමල් සාරය අඩංගු බොඩි මිල්ක් එකත් අපිට අපේ හම පැහැපත් කරගන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට සම පැහැපත් කරන්න භාවිතා කරන්න පුළුවන් තවත් හොඳ බොඩි ලෝෂන් එකක් තමයි මෙන්න මේ වෙල්වෙට් බ්‍රෑන්ඩ් එකේ එන මෙන්න මේ බොඩි ලෝෂන් එක. ඒ වගේම අපිට අපේ සම පැහැපත් කරගන්න මෙන්න මේ රෝෂන් බ්‍රෑන්ඩ් එකේ එන පපායා බොඩි ලෝෂන් එක, හනි බොඩි ලෝෂන් එකත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් ඉතින් අඩු මුදලකට අපිට ලේසියෙන්ම අපේ හම පැහැපත් කරගන්න පුළුවන් මෙන්න මේ බොඩි ලෝෂන් වර්ග ඔයත් පාවිච්චි කරලා තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා යන්නත් අමතක කරන්න එපා.